9 notch බලලා ඉවරලා අපි යන්න හිතුවා වැඩි කට්ටිය ගොඩක් යන්නේ නැති. ඇත්තම කිව්වොත් වැඩි කට්ටිය දන්නේ නැති ලස්සන දිය ඇල්ලක් බලන්න. ඇත්තම කියනවා නම් මෙතන සමහර අය abseiling කරන්න පවා එන තැනක්. රාවණ ඇල්ල පහු කරලා කිලෝමීටර් 4ක් 4.5ක් විතර වැල්ලවාය පැත්තට යද්දි අපිට හම්බ වෙනවා ඇල්ල ජංගල් රිසෝට් එක. අන්න එතන තියෙන පොඩි පාරෙන් කිලෝමීටරයක් මීටර 750ක් විතර යද්දි අපිට මේ සීක්‍රට් ඇල්ලට යන පාර ගාවට යන්න පුළුවන්. අපි නම් ඇත්තටම ගියේ ගමේ මාමා කෙනෙක් එක්ක. ඔයාලා හැබැයි තනියෙන් ආවත් කිසි ප්‍රශ්නයක් නැතුව මෙතෙන්ට යන්න පුළුවන්. මොකද පාර හොයාගන්න දෙයක් නැහැ. කෙලින්ම පාර තියෙන දියැල්ල ගාවටම. කැලෑ මැද්දෙන් පැය භාගයක් විතර ගමනකට පස්සේ අපිට දියැල්ල ගාවට එන්න පුළුවන්. මේ එන්න තියෙන පාරත් අමුතුම වයිබ් එකක් තියෙන්නේ. මොකද ගස් කොළන් වලින් වටේලා ඒක වචන වලින් කියන්න බෑ. ඔයගොල්ලෝ ගිහිල්ලාම බලන්න ඒකේ තියෙන අමුතුම වයිබ් එක. දැන් අපි මං හිතන්නේ ගොඩක්ම ළඟට ඇවිල්ලා ඉන්නේ. හැබැයි දියැල්ල ගාවට යන්න බහින්න තියෙන පඩි පෙරවල් ටික නම් ටිකක් අබලන් වෙලා තියෙන්නේ. ඒකින්ද පොඩ්ඩක් කල්පනාවෙන් යන්න. මොකද ගොඩක් පඩි පෙරවල් දිරලා. ඔයාලට දියැල්ල ගාවට ගියාම දියැල්ල බලන්න වෙනම view point එකක් හදලා තියෙනවා. එතෙන්ට ගිහිල්ලා දියැල්ල බලන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මේ view point එක ගාවින් පහළට බැහැලා දියැල්ල ගාවටම ගිහිල්ලා දියැල්ල බලන්නත් පුළුවන්. මේ දියැල්ල කොටස් කීපයකටම ගලාගෙන බහින් දියැල්ලක්. මේ ඔයාලට පේන්නේ පළවෙනි කොටස. තව චුට්ටක් පහළට ගියාම මේ අපි යන පාරේ පහළට ගියාම ඔයාලට ඊළඟ කෑල්ලත් බලා ගන්න පුළුවන්. මේ Secrat Waterfall එකේ තියෙන තව විශේෂත්වයක් තමයි අපිට දියැල්ල කඩාගෙන වැටෙන තැනටම ගිහිල්ලා ඉන්න පුළුවන්. ඒක නම් ඇත්තටම කියන අමුතුම අත්දැකීමක්. මොකද අඩි 50ක් විතර උස දියැල්ලක් යටට වෙලා ඉන්නවා කියන එක. තව ගොඩක් වෙලා දියැල්ල යටට වෙලා ඉන්න ඕන උනත් පරක් වෙන හින්දා පැය භාගයක් විතර මම එතන යටට වෙලා ඉඳලා ආවා. මොකද අපි ඊළඟට යනවා අපි Ravana Fall එක බලන්න. එහෙනම් අපි මේ vlog එක මෙතනින් ඉවර කරන්නම්. ඔයාලට මෙතෙන්ට එන්න ඕන ඔක්කොම ඩීටේල්ස් පහළ අපේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. මේ vlog එකත් එක්ක අපේ ඇල්ල සීරීස් එකේ වීඩියෝ 5ක් දැන් අපි දාලා ඉවරයි. තවත් වීඩියෝ ගොඩක් එන්න තියෙනවා ඇල්ල සීරීස් එකේ. එහෙනම් ඒවත් බලන්න අපි subscribe කරලා පහළ තියෙන bell icon එකත් click කරලා තියාගන්න. එහෙනම් Ravana Fall එකේ vlog එකකින් ආපහු අපි හම්බෙමු.